මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ YouTube channel එකේ මොකක්ම හරි වීඩියෝ එකකට copyright claim එකක් වැදුනොත් ඒක අයින් කරන්නේ කොහොමද කියලා. ඔයාලා මුලින්ම Google Chrome එකට යන්න. එහෙම නැත්නම් Firefox වගේ එකක් වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ Firefox. ඊළඟට මෙතන search කරන්න YouTube කියලා. එහෙම නැත්නම් මෙතනින් select කරගන්නත් පුළුවන්. දැන් ඔයාලට YouTube එක මෙහෙම display වෙනවානේ. මේ මෙන්න මෙතන තියෙන sign in කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට මෙන්න මෙතනින් ඔයාලට login දෙන්න පුළුවන්. ඊට පස්සේ එතන email එක enter කරලා email එකේ password එක enter කළාම ඔයාලට phone එකට message එකක් එනවා මේක ඔයාමයි කියලා confirm කරන්න කියලා. ඒ ටික මම කළා. දැන් මෙතනින් අපිට continue දෙන්න තියෙන්නේ. දැන් ඔයාලා මෙතන security check up එක හරි විදිහට කරලා තියෙන්නේ. දැන් ඔයාලට තියෙන්නේ අලුත් tab එකක් open කරගෙන YT Studio login කියලා මෙතන search කරන්න. එතකොට මෙතන YouTube Studio කියලා එකක් එනවා. ඒක උඩ ක්ලික් කරන්න. හරි. දැන් ඔයාලගේ YouTube channel එකට log වෙලායි ඉන්නේ lab එක හරහා. දැන් මෙතන මගේ channel එක තියෙනවා The Pink Dreamer කියලා. දැන් ඔයාලට පේනවා මේ වම් අත පැත්තේ කොනේ මෙන්න මෙහෙම පල්ලෙහාට වචන ටිකක් තියෙනවා. එතන දෙවෙනි එක content. ඔයාලා මේක ක්ලික් කරන්න. හරි. දැන් මම දාපු වීඩියෝස් ටික ඔක්කොම මෙතන ඩිස්ප්ලේ වෙනවා. මේ බලන්න මෙතන copyright claim එකක් මේ අන්තිමට දාපු වීඩියෝ එකට වැදිලා තියෙනවා. මේ copyright claim කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට මෙතන see details කියලා එකක් එනවා. ඒක උඩ ක්ලික් කළාම ඔයාලව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන යනවා. මේ ඉන්ටර්ෆේස් එකේ ඔයාලට පේනවා මෙතන තියෙන්නේ මගේ copyright claim එක වැදිච්ච වීඩියෝ එක. එතකොට මෙන්න මෙතන චූටි කොටුවක් තියෙනවා ඔයාලට පේනවා. එතන මේ කොටුවෙන් මාක් කරලා පෙන්නන්නේ copyright claim වැදිලා තියෙන ස්ථානය. ඒ කියන්නේ මේ මුළු වීඩියෝ එකටම නෙමෙයි copyright claim වැදිලා තියෙන්නේ. මෙන්න මේ චූටි කොටසට විතරයි. ඒකේ තේරුම තමයි මේ වීඩියෝ එකේ තියෙන මොකක් හරි මියුසික් එකකට තමයි මේ copyright claim එක වැදිලා තියෙන්නේ කියන එක. ගොඩක් වෙලාවට copyright claim වීඩියෝ එකකට වැදුනම ඒ වීඩියෝ එකේ තියෙන content එකට නෙමෙයි copyright claim වදින්නේ. ඕකේ තියෙන මොකක් හරි music කොටසකට නැත්නම් ඒකට අපි දාලා තියෙන සම්පූර්ණ සින්දුවට තමයි copyright claim වදින්නේ. දැන් මෙන්න මෙතන තියෙනවා 33. මේක ක්ලික් කළාම අපිට options 4ක් පෙන්නනවා. මේ විදි 4න් එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් මේ copyright claim එක නැති කරගන්න. මේකේ පළවෙනි එකෙන් කියන්නේ trim out segment කියලා. ඒ කියන්නේ වීඩියෝ එකේ copyright වැදිච්ච කොටස highlight වෙලා තියෙනවානේ. අපිට මේ trim out segment කියන එක ක්ලික් කරලා ඕකේ එක දුන්නොත් අපිට පුළුවන් ඒ copyright claim වැදිච්ච segment එකම remove කරලා දාන්න. හැබැයි එහෙම කළොත් වීඩියෝ එකේ කොටසක් නැති වෙන නිසා මම ඒ option එක select කරගන්නේ නැහැ. ඊළඟට දෙවෙනියට තියෙන්නේ replace song කියලා. මේක ක්ලික් කරලා අපිට පුළුවන් ඒ copyright claim වැදිච්ච සින්දු කොටස ඉවත් කරලා copyright claim නැති සින්දු කොටසක් දාන්න. එතකොට mute song කියලා එකක් තියෙනවා. මේකෙන් කරන්නේ copyright claim වැදිච්ච කොටසේ තියෙන සින්දු කොටස සම්පූර්ණයෙන්ම ඉවත් කරලා දානවා, mute කරනවා. එතකොට වීඩියෝ එක play වෙද්දී ඒ කොටස විතරක් කිසිම සින්දුවක් නැතුව play වෙනවා. ඉතින් මම ඒ option එකත් select කරගන්නේ නැහැ. මම මෙන්න මේ දෙවෙනි option එකට තමයි යන්නේ. මේ හතරවෙනියට තියෙන dispute කියලා එකක්. ඒ කියන්නේ ඔයාලට හොඳටම විශ්වාසයි නම් ඒ සින්දු කොටසත් ඔයාලගේම සින්දුවක් වෙන කොහෙන්වත් ගත්තු එකක් නෙමෙයි කියලා මේ dispute එක ක්ලික් කරලා ඔයාලට apply කරන්න පුළුවන් YouTube එකට ඒක නැවත පරීක්ෂා කරලා බලන්න කියලා. දැන් මම තෝරගන්නේ මේ replace song කියන කොටස. මෙහෙම replace song කියන එක අපි option එක ගත්තම අපිට YouTube audio library එකෙන්ම දෙනවා copyright claim නැති මේ විදිහට සින්දු ටිකක්. අපිට එතකොට මේවෙන් එකක් select කරලා
කොපිරයිට් ක්ලේම් වැදිච්ච කොටසට රීප්ලේස් කරගන්න පුළුවන්. මෙතන තියෙන ප්ලේ බටන් එක ක්ලික් කරලා මේ ඕන සින්දුවක් ප්ලේ කරලා බලන්න පුළුවන්. මම දැන් ප්ලේ කරලා බලලා මෙන්න මේක සිලෙක්ට් කරගත්තු නිසා මම මේ මෙතන තියෙන ඇඩ් බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ තලේ මෙහෙම ඩ්‍රැග් කරගෙන එන්න ඔයාලට කැමති තරම් කොටසක් මේ වීඩියෝ එකේ කවර් වෙන විදිහට. මම මේක ෆුල් වීඩියෝ එකටම දෙනවා. එතකොට මගේ මේ අලුතෙන් තෝරගත්තු සෝං එක ෆුල් වීඩියෝ එකටම ඇඩ් වෙනවා. හැබැයි ඔයාලා බලන්න ඕන දෙයක් තමයි ඔයාලා තෝරගන්න මේ සෝංග්ස් වල විනාඩි ගාන මෙතන තියෙනවනේ. ඒ විනාඩි ගානට වඩා වැඩිපුර ප්‍රමාණයක් ඔයාලගේ වීඩියෝ එකෙන් සිලෙක්ට් කළාට වැඩක් නැහැ. සින්දුවේ තියෙන විනාඩි ගානට මැච් වෙන විදිහේ වෙලාවක් දක්වා විතරයි මේ ඇරෝ එක ඩ්‍රැග් කරගෙන යන්න ඕනේ. මෙන්න මෙතනින් ඔයාලට පේනවා. මෙන්න මෙතනින් ඔයාලට පෙන්නුම් කරනවා සින්දුවේ කොච්චර වෙලාවක් යනකම් ඔයාලා මේක ඩ්‍රැග් කරගෙන යනවද කියලා. ඒ අවශ්‍ය විදිහට ඊතලේ ඩ්‍රැග් කරගෙන ගිහිල්ලා ඔයාලා මෙතන සේව් දෙන්න. ඊට පස්සේ ආපහු මෙතනත් ready to replace song කියලා අහලා තියෙනවා. ඒකටත් සේව් දෙන්න. ඊට පස්සේ ඉන්ටර්ෆේස් එක ක්ලෝස් කළාම ඔයාලට මෙතන checking one found කියලා වැටලා තියෙනවා. දැන් දකින්න ඇති ඔයාලා. ඒක දැන් ටික වෙලාවක් තිස්සේ විනාඩි 2ක් විතර තිස්සේ වැටලා තිබුණා. දැන් මෙතන none කියලා එකපාරට වෙනස් වුණා. ඒ කියන්නේ දැන් කිසිම copyright claim එකක් නැහැ. checking one found කියලා විනාඩි 2-3ක් වැටිලා තියෙන්නේ මොකද? YouTube එකෙන් check කරනවා. දැන් ඒකේ කිසිම ගැටලුවක් නැද්ද කියන එක. ඒකේ දැන් කිසිම copyright claim එකක් නැති නිසා මෙතන none කියලා වැටුණා. අනිත් videos වල වගේම. දැන් මේ විදිහට තමයි අපි copyright claim එකක් ඉවත් කරගන්නේ.